අසීයෙන් ගොළු බිහිරි වූ බහුතරයක් සිටින රටක සවිඥානිකව හඬ නගන සහ හඬ ඇසෙන තාරුණ්‍යේ මම හිතන්නේ අවස්ථාව තමයි ඩවුන්ටවුන් පල්ස් කියලා කියන්නේ. ඉතින් ගිය අවුරුද්දේ අපිට ඒ අත්දැකීම ලැබුණා, ඒ හඬ ඇසුණා සහ අපි ඒ හඬට කැමති. ඉතින් මේ වතාවෙත් අපි සෙට් වෙන්නේ ඒක නැවත වතාවක් අත්දකින්න. මම හිතනවා ඒක සාර්ථක වෙයි කියලා.